අවසර හත් දවසට පෝච්චියක් පූජා කරා. තුන් මාසේ දානෙට බඩු අරන් යන්න ඇවිල්ලා මගෙන් අහනවා අරක නැද්ද කියලා. අර හත් දවසේ දීපු පෝච්චිය මිනිස්සු හිතාගෙන ඉන්නේ හාමුදුරුවෝලා පන්සල් වල ඉන්නේ බඩු මුට්ටු පරිස්සම් කරන්න කියලා. මාස 3ක් ගිහිල්ලත් දීලා නෑනේ පින්නතුනේ. මේ පැතිවල එහෙම නැතුව ඇති. සමහර පැතිවල අවසර මේ කොරලා තියෙන්නේ කිරි අත්තලා. අපූර්වට කියනවා ඔය අපේ තාත්තලා කරපුවා. මැරිලත් දීලා ඇතැරලා නෑ. දෙන්න මොකද්ද පුරුදු වෙන්න ඕනේ?.